ආයිබෝවන් මම චරිත විජයනායක. ඉතින් අද වීඩියෝ එක කරන්නේ විශේෂයෙන්ම 2025 අලුතින්ම A-level කරන්න ඉන්න පොඩ්ඩ වෙනුවෙන්. ඉතින් 2024 පොඩ්ඩොත් 2023 පොඩ්ඩොත් ඔයාලට දැනගන්න ඕනේ නම් ඔයා මීඩියා කරන්නේ ඇයි? ඔයාට මීඩියා කරන්න තියෙන හේතු මොනවාද? ඔයාට විශ්වවිද්‍යාලයකට ගිහිල්ලා ඉගෙන ගන්න තියෙන සබ්ජෙක්ට්ස් මොනවාද? මීඩියා කරලා ගිහින් කරන්න පුළුවන් උපාධි මොනවාද? ඊට පස්සේ ඉස්සරහට තියෙන රැකියා අවස්ථා මොනවාද කියලා දැනගන්න ඕන නම් ඔයාටත් පුළුවන් අපේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි බලමු අපි මීඩියා කරන්නේ ඇයි කියලා. ඉතින් ඇත්තටම මීඩියා කියලා කියන්නේ ඔයාලා දන්නවා අද වෙනකොට ගොඩාක් ජනප්‍රිය විෂයක් නේද? ඉතින් අපිට මීඩියා නැතුව අපේ ෆෝන් එක යූස් කරන්නේ නැතුව පොඩි වෙලාවක්වත් ඉන්න බැහැනේ නේද? පොඩිම වෙලාවක්වත් ඉන්න බෑ අපේ ෆෝන් එක අතටවත් ගන්නේ නැතුව මැසේජ් ඇලර්ට් එකක් ඇවිල්ලාද WhatsApp මැසේජ් එකක් ඇවිල්ලාද කියලා බලන්න ඕනේ. ඉතින් ඒ නිසා මීඩියා කියන විෂය අද වෙනකොට ගොඩාක් ජනප්‍රිය විෂයක්. ඒ වගේම කාලීන විෂයක් අපිට නැතුවම බැරි කාලීන විෂයක්. අපි හිතමුකෝ අපිට ඉගෙන ගන්න විතරක් නෙවෙයි මාධ්‍ය ක්ෂේත්‍රයට විතරක් නෙවෙයි අපේ ව්‍යාපාර ක්ෂේත්‍රයට උනත් ගොඩාක් වැදගත් විෂයක්. ඕනම රැකියාවකට ඕනම ක්ෂේත්‍රයකට ගොඩාක් වැදගත්. අපි හිතමු අපි පුංචි ව්‍යාපාරයක් කරනවා කියලා. දැන් විශේෂයෙන්ම ඔයාලගේ යාළුවෝ A-level කරන අපේ ක්ලාසස් වෙන දොළ පුතාලා උනත් සමහර අය ඉන්නවා තමන්ගේ අම්මලා තාත්තලාගේ ව්‍යාපාරවලට උදව් කරන. ඒ වගේම සමහර දොළ පුතාලා ඉන්නවා තමන්ම තනියම පොඩි ස්මෝල් බිස්නසස් පොඩි ව්‍යාපාර කුඩා පරිමාණයෙන් කරගෙන යන. ඉතින් ඒක ගොඩාක් හොඳයි. එයාලා දැන් ඉඳන්ම ප්‍රායෝගිකව මේ විෂයන් ඒ මීඩියා කොහොමද ප්‍රැක්ටිකලි කරන්නේ කියලා තමන්ගේ දේවල් වලට ප්‍රායෝගිකව යොදාගන්නේ කොහොමද කියලා එයාලට හොඳ අවබෝධයක් ලැබෙනවා. ඉතින් මේක හරිම ප්‍රායෝගික විෂයක්. ඉතින් පොඩි අපි හිතමු රෙස්ටරන්ට් එකක් කරනවා නම් එතකොට අපි හිතමු ඔයාලා මොනවා හරි හැන්ඩික්‍රාෆ්ට්ස් මොනවා හරි අත්කම් නිර්මාණ කරනවා නම් නේද? ඔයාලට පුළුවන් ඒක ප්‍රමෝට් කරගන්න. ඒක ඔයාලගේ පාරිභෝගිකයා අතරට අරගෙන යන්න. ඔයාලගේ පාරිභෝගිකයන් ඒ සම්බන්ධව දැනුවත් කරන්න ඔයාලට පුළුවන් මොකක් හරි සෝෂල් මීඩියා පේජ් එකක් නේද? ඒ කියන්නේ මාධ්‍ය විශේෂයෙන් සමාජ මාධ්‍ය යොදා ගන්න. ඉතින් මේ විෂය ඒ වගේම කියනෝනේ හරිම සරලයි. මේක මීඩියා කියන විෂය ප්‍රායෝගික විදිහට හෝ න්‍යායික විදිහට තියරි විදිහට හෝ ප්‍රැක්ටිකල් විදිහට පාසලෙන් හෝ විශ්වවිද්‍යාලයකින් හෝ ඉගෙන ගත්තේ නැති කෙනෙකුට වුණත් මුල සිට හරි සරලව ඉගෙන ගන්න පුළුවන්. ඒක අත්හදා බලන්න පුළුවන්. ආස හිතෙන ආකර්ශනීය විෂයක්. ඒ වගේම මීඩියා ඉන්ඩස්ට්‍රි එක කියලා කියන්නේ ගොඩාක් දැවැන්ත කර්මාන්තයක්. ඔයාලා දන්නවනේ නේද? අපිට රාජ්‍ය මාධ්‍ය ආයතන තියෙනවා, පෞද්ගලික මාධ්‍ය ආයතන තියෙනවා නේද? අපි ගත්තොත් ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව, ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව, ස්වාධීන රූපවාහිනී සංස්ථාව නේද? ඒ වගේ රජයේ මාධ්‍ය ලේක් හවුස් නේද? ඒ වගේම අපිට පෞද්ගලික මාධ්‍යත් හිරු ටීවී, දෙරණ නේද? සිරස, ස්වර්ණවාහිනී ඒ වගේ ගොඩක් පෞද්ගලික මාධ්‍යත් අද වෙනකොට තියෙනවා. ඉතින් ඊළඟට අපි කතා කරමු මීඩියා කරන්න පුළුවන් මොන වගේ විෂය ධාරා වලින්ද කියලා. ඒ කියන්නේ දැන් ඔයාලා A-level වලට එක දුවල පුතාලා එක විෂය ධාරාවන් තෝරගන්නවනේ. සමහර දුවල පුතාලා කලා විෂය ධාරාව තෝරගන්නවා. සමහර දුවල පුතාලා තාක්ෂණික විෂය ධාරාව ඊට අමතරව ඔයාලා විද්‍යා, ගණිත, වාණිජය වගේ තෝරගන්නවා. ඉතින් මේ මීඩියා විෂය ඔයාලට කරන්න පුළුවන් කලා විෂය ධාරාව හෝ තාක්ෂණික විෂය ධාරාව කරොත් තමයි. ඉතින් අපි කලා විෂය ධාරාව යටතේ නම් ඔයාලට ගොඩාක් සබ්ජෙක්ට්ස් තියෙනවා. ඒක තෝරගෙන කරන්න ඕනේ. හර විෂයන් සහ භාෂා විෂයන්, ඒ කියන්නේ සමාජ විද්‍යා විෂය කාණ්ඩේ විෂයන් තියෙනවා. භාෂා විෂය කාණ්ඩේ විෂයන් තියෙනවා. සෞන්දර්ය විෂය කාණ්ඩේ විෂයන් තියෙනවා. ඉතින් ඔයාලට ඒ විෂයන් වලින් තෝරගෙන මීඩියා සමාජ විද්‍යා විෂය කාණ්ඩයන් යටතේ තමයි එන්නේ කරන්න පුළුවන්. ඉතින් තාක්ෂණික ධාරාවෙනුත් ඔයාලට එක සබ්ජෙක්ට් එකක් අයින් කරලා ඒ වෙනුවට මීඩියා කරන්න පුළුවන්. ඒ වගේම සමහර පාසල් වල ඔයාලට තෝරගන්න පුළුවන් වෙනත් කියලා විෂය ධාරාවක්.
එතකොට ඒකට කලා හෝ තාක්ෂණික හෝ එහෙම විෂය ධාරාවක් අයිති වෙන්නේ නැහැ. ඔයාලට ඕනම ධාරාවකින් කැමති විදිහට විෂයන් තෝරගෙන කරන්න පුළුවන්. එතකොට අර මේ පොඩක් ගැළපීමක් නැති සබ්ජෙක්ට්ස් තෝරගන්නවා සමහර ළමයි. ඉතින් ඒක තමන්ගේ කැමැත්ත, තමන්ට කැමති විදිහට ගැළපෙන සබ්ජෙක්ට්ස් තෝරගෙන කරන්නත් පුළුවන්. ඉතින් එක එක විෂය ධාරාවලින් ඔයාලට කැමති සබ්ජෙක්ට්ස් තෝරගෙන කරන්න පුළුවන් වෙනත් කියන විෂය ධාරාව යටතේ. ඉතින් ඒ විෂය ධාරාව පාසල් වල ගොඩක් නැත්තේ ඔය සබ්ජෙක්ට්ස් ක්ලෑෂ් වෙන හන්දා පීරියඩ්ස් වලදී සහ ඒක ළමයින්ට ගැලපෙන්නේ නැති විෂයන් තෝරගන්න වෙන්න පුළුවන්. ඒක ටිකක් කරදරකාරී වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් පාසල් වල දැනට නැහැ. නමුත් ඇතැම් පාසල් වල මේක තියෙනවා. ඒ වගේම දැන් ඔයාට මීඩියා කරන්න හේතු කීපයක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඇයි මම මීඩියා කරන්නේ කියලා ඔයාට ඇතිනේ අදහසක්. සමහර දුවල පුතාලා ආසාවට කරනවා. ඉතින් ඇත්ත මමත් කළේ ඇත්තටම ඒ ලෙවල් වලට මීඩියා මං ගොඩක් ආස වෙච්ච විෂයක් නිසා හරිම ආසාවෙන් තමයි මම මීඩියා තෝරගත්තේ. ඒ වගේම ඔයාලට රාජ්‍ය විශ්වවිද්‍යාලයකට හෝ පෞද්ගලික විශ්වවිද්‍යාලයකට යෑමේ අදහසින් ඔයාලා මීඩියා කරනවා වෙන්න පුළුවන්. ඒ වගේම ගොඩාක් දුවල පුතාලා මාධ්‍යවේදියෙක් නේද නිවුස් රීඩර් කෙනෙක් ඒ වගේ වෙන්න ආසාවෙන් ගොඩක් දුවල පුතාලා මීඩියා කරනවා. ඒ වගේම මාධ්‍ය ශාස්ත්‍රයට සම්බන්ධ වෙන ඔයාලට මේ රූපරාම වලත් පේනවා. මම ශ්‍රී ලංකා ජාතික රූපවාහිනී සංස්ථාවේ ට්‍රේනින් හිටියා. එතකොට ඒ කාලේ මම ලැබපු අත්දැකීම් කිහිපයක්. ඉතින් ඒ වගේ මාධ්‍ය කර්මාන්තය කියලා කියන්නේ දැවැන්ත කර්මාන්තයක්නේ. ඔයාලට නිෂ්පාදනයට, රචනයට, ඊට පස්සේ අධ්‍යක්ෂණයට ඒ වගේ අපි කියන්නේ වෘත්තීන් හොඳ ඉහළ වෘත්තීන් වලට දායක වෙන්න පුළුවන්. රටට සේවය කරන්න පුළුවන්. ඒ වගේම රාජ්‍ය සේවයට යන්නත් ඔයාට පුළුවන්. ඒ වගේම රාජ්‍ය පරිපාලන සේවයට යන්න පුළුවන්. පෞද්ගලික අංශයේ රැකියා ගොඩාක් තියෙනවා. ඇඩ්වර්ටයිසිං, මාකටිං, වෙබ් ජර්නලිසම් මේ වගේ ගොඩාක් තියෙනවා. ඒත් එක්කම ගොඩක් දුවල පුතාලා මේ විෂය තෝරගන්න හොඳ ඉහළ ඉසෙඩ් අගයක් තියෙන හන්දා මේ විෂයට අර ඉහළම ඉසෙඩ් අගයක් තියෙනවා කියලා අපිට කියන්නත් බෑ. පහළ අඩු ඉසෙඩ් අගයක් තියෙනවා කියන්නත් බෑ. නමුත් හොඳ ඉසෙඩ් අගයක් තියෙනවා. මොකද මේක සමාජ විද්‍යා විෂය කාණ්ඩයේ විෂයක් නිසා. දැන් ෆ්‍රෙන්ච් ඉකොන් ලිටරේචර් වගේ විෂයන් වලට වගේ ගොඩක් ඉහළම ඉසෙඩ් එකක් අපිට තියෙනවා කියන්න බෑ. ඒත් එක්කම අපිට පහළ ඉසෙඩ් අගයක් මේකට නැහැ. මේකට හොඳ ඉසෙඩ් අගයක් හොඳ ඔයාලට AB ගත්තොත් AB අතර ගත්තොත් සමනින් හොඳ ඉහළ ඉසෙඩ් අගයකට යන්න පුළුවන්. ඉතින් සමහර දුවල පුතාලා වෙනත් විෂයක් කරන්න නැති නිසා හෝ කාගේ හරි කීමකට හෝ හේතුවක් නැතුව නිකන් මීඩියා තෝරගන්න වෙන්න පුළුවන්. එහෙම එපා. ඉතින් එහෙම කරන දුවල පුතාලාත් ඇති. නමුත් ඔයා ආසාවෙන් ටාගට් එකක් ඇතුව ටාගට් එකක් නැතත් හරි මේ විෂය හරි ආසාවෙන් කරන්න පුළුවන් විෂයක්. ඉතින් ඔයාලට මම කියනවා හරි ආසාවෙන් මීඩියා කරන්න හරිම ඉන්ට්‍රස්ටිං විෂයක් වෙයි. ඒත් එක්කම ඔයාලා දැනගෙන ඉන්න එපා නේද? ඔයාලා උසස් පෙළට මීඩියා කරොත් ඔයාට යන්න පුළුවන් විශ්වවිද්‍යාලවල උපාධි තියෙනවා. ඒ කියන්නේ ඔයා මීඩියා කරලා ඔයාට ඉස්සරහට කැම්පස් එකට ගියොත් රජයේ විශ්වවිද්‍යාලයකට ගියොත් ඔයාට කරන්න පුළුවන් උපාධි තියෙනවා. ඉතින් මේ අතරින් ඉහළම උපාධිය තමයි සාමාන්‍යයෙන් A level arts කරලා සාමාන්‍යයෙන් ඉහළම ඉසෙඩ් අගය ගන්න අපි කියන්නේ සමත් වෙන ඉහළින්ම සමත් වෙන අපේ දුවල පුතාලව ගන්නෙ මේ නීති පීඨයට. අපි කියන්නේ law faculty කියලා. ඉතින් නීති පීඨය කියලා කිව්වක්ම ඔයාලා දන්නවා කොළඹ තියෙනවා නීති පීඨය. ඒත් එක්කම යාපනයේ විශ්වවිද්‍යාලය සහ පේරාදෙණිය විශ්වවිද්‍යාලය තියෙනවා නීති දෙපාර්තමේන්තු. ඒ විශ්වවිද්‍යාල දෙකට හෝ කොළඹ විශ්වවිද්‍යාලයට ඔයාලට යන්න පුළුවන් ලෝ කරනවා නම්. ඉතින් ඒකට හොඳ ඉහළ ඉසෙඩ් අගයක් ගන්න ඕනේ. ඉතින් ගොඩක් දුවල පුතාලා නීති කරන්න ආසාවෙන් ඉන්නවා. ඒත් එක්කම දැනගන්න ඕනේ ඔයාලා සෞන්දර්ය විෂයක් A level වලට කරොත් ඔයාට නීති පීඨයට යන්න බෑ. ඉතින් ඒ වගේම ඔයාලට ජන මාධ්‍ය උපාධිය ගන්න පුළුවන් කොළඹ විශ්වවිද්‍යාලේ ශ්‍රීපාලි මණ්ඩපේ තමයි මාස් මීඩියා තියෙන. ඉතින් මගේ ඩිග්‍රී එකත් මාස් මීඩියා. ඉතින් ඒ වගේම ජන සංනිවේදන උපාධියක් තියෙනවා කැලණිය විශ්වවිද්‍යාලේ, පේරාදෙණිය විශ්වවිද්‍යාලේ, ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ.
මම මේ විශ්වවිද්‍යාල ගැනත් ඔයාලට ඉස්සරහට කතා කරන්නම්. ඒත් එක්කම කලා උපාධිය. අපි ඊළඟ ස්ලයිඩ් එකකින් විශ්වවිද්‍යාල ටික ගැන කතා කරමු. ඉතින් කලා උපාධිය කරන්නත් පුළුවන්. කලා උපාධිය කරද්දී ඔයාලට මීඩියාත් එක්ක තවත් සබ්ජෙක්ට්ස් කරන්න පුළුවන්. තෝරගෙන කලා නැත්නම් ආර්ට්ස් කියන උපාධිය. ඊට පස්සේ තොරතුරු තාක්ෂණය IT කරන්න පුළුවන්. ඔයාලට සෞන්දර්ය විෂයන් වලට යන්න පුළුවන්. භාෂා ලැන්ග්වේජස් කරන්න පුළුවන්. කැලණි විශ්වවිද්‍යාලේ තමයි සාමාන්‍යයෙන් දැනට ගොඩක් ලැන්ග්වේජස් වලට හොඳයි කියලා ප්‍රසිද්ධ. ඉතින් කැලණිය විශ්වවිද්‍යාලයේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය ඊට පස්සේ පේරාදෙණිය වගේ විශ්වවිද්‍යාල කීපයකම භාෂා උපාධිය දෙනවා. ඒ වගේම කතන හා ශ්‍රවණ උපාධිය, ඉසව් කළමනාකරණය අපි කියනවා ඉවෙන්ට් මැනේජ්මන්ට්. ඒත් එක්කම ඔයාලට ඉන්ටර්නැෂනල් රිලේෂන්ස් නැත්නම් ජාත්‍යන්තර සබඳතා වගේ තවත් උපාධි කීපයකටම ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඔයා A-level කරලා රිසල්ට්ස් ආවට පස්සේ ඔයා ගන්නවනේ කැම්පස් පොත. ඉතින් මේ කැම්පස් පොතේ ඒ හැම විස්තරයක්ම තියෙනවා. ඔයාලට අයිඩියා එකක් ගන්න ඕනේ නම් ඔයාලගේ කැම්පස් සිලෙක්ට් වෙච්ච අයියා කෙනෙක් අක්කා කෙනෙක්ගේ ඒ පොත අරගෙන බලන්නත් පුළුවන්. ඉතින් අපි යමු අපි ඊළඟ ස්ලයිඩ් එකට. ඉතින් මීඩියා ඔයාට ඉගෙන ගන්න පුළුවන් විශ්වවිද්‍යාල තමයි මේ තියෙන්නේ. ඉතින් කැලණිය විශ්වවිද්‍යාලය, ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය, කොළඹ විශ්වවිද්‍යාලය, කොළඹ විශ්වවිද්‍යාලය ශ්‍රීපාලි මණ්ඩපය මේක දෙකකට තියෙන්නේ පුතාලා. කොළඹ විශ්වවිද්‍යාලේ ජර්නලිසම් කියලා ඩිප්ලෝමා එකක් තියෙනවා. දැනට ඩිග්‍රී එකක් ලොකුවට නැහැ. මාධ්‍ය සම්බන්ධව ඩිප්ලෝමාස් ගොඩාක් තියෙනවා. ඉස්සරහට කරයි. ඒත් එක්කම කොළඹ විශ්වවිද්‍යාලේ ශ්‍රීපාලි මණ්ඩපය තමයි මීඩියා වලට ගොඩක්ම හොඳ ගොඩක්ම ප්‍රසිද්ධ මීඩියා සම්බන්ධ ස්ටුඩියෝස් ඒ හැම පහසුකමක්ම තියෙන්නේ කොළඹ විශ්වවිද්‍යාලේ ශ්‍රීපාලි මණ්ඩපේ. ඉතින් ඒත් එක්කම රජරට විශ්වවිද්‍යාලය ඒත් එක්කම කියන්නේ මේ තමයි මගේ විශ්වවිද්‍යාලය කොළඹ විශ්වවිද්‍යාලේ ශ්‍රීපාලි මණ්ඩපය. ඉතින් ඔයාලට මේ ෆොටෝ එකක් පේනවා නැති මම ඩිග්‍රී එක ගත්ත දවස. ඉතින් රජරට විශ්වවිද්‍යාලය, විවෘත විශ්වවිද්‍යාලය, නැගෙනහිර විශ්වවිද්‍යාලයේ තර ත්‍රිකුණාමල මණ්ඩපේ තමයි ජනමාධ්‍ය උගන්වන්නේ. ඒත් එක්කම යාපනය විශ්වවිද්‍යාලය. ඔයාට මේ විශ්වවිද්‍යාලවලට ගියොත් අනිවාර්යෙන්ම මීඩියා විෂය ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ ඔයාලට තියරි විතරක් නෙවෙයි හොඳ ප්‍රැක්ටිකල් දැනුමකුත් එනවා. කැමරාස්ද, නිව් මීඩියාද, සෝෂල් මීඩියාද, රේඩියෝද හැම දෙයක්ම ප්‍රායෝගිකව ඔයාලට අත්හදා බලන්න පුළුවන් ප්‍රැක්ටිකල්ස් තියෙනවා. ඉතින් ඒත් එක්කම ඔයා දැනගන්න එපැයි ඔයා A-level වලට මීඩියා කරද්දී ඔයාට කවර් වෙන ඒරියාස්, කවර් වෙන සබ්ජෙක්ට්ස් මොන වගේ විෂයන්ද මොන වගේ දේවල්ද ඔයාට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. ඉතින් හරිම ඉන්ටරෙස්ටිං ටොපික්ස් ටිකක් ඔයාලට තියෙනවා. සෝෂල් මීඩියා නේද? සමාජ මාධ්‍ය මේ Facebook, Viber, WhatsApp වගේ දේවල්. ඒවා කොහොමද අපි අපේ යහපතට පාවිච්චි කරන්නේ? අපිට නරක බලපෑම් එනවනම් ඒවා මොනවද? නේද? ඒ වගේ ගොඩාක් දේවල් උගන්වනවා. අපි ඒ දේවල් ඉස්සරහට කතා කරමු. ඒ වගේම නව මාධ්‍ය අපිට ඉන්ටර්නෙට්, ඊමේල් ඒ වගේ නව මාධ්‍ය කීපයක් තියෙනවා. ඔයාලට ඒක දැනගන්න පුළුවන්. ඊළඟට මාස් මීඩියා, ජනමාධ්‍ය, පුවත්පත්, රූපවාහිනී, ගානවිදුලිය වගේ. ඊට පස්සේ මීඩියා ට්‍රෙන්ඩ්ස් කියලා අපිට ටිකක් තියෙනවා. මාධ්‍ය ප්‍රවණතා, අලුත් ට්‍රෙන්ඩ්ස්. ඒ වගේම මීඩියා ලෝ ඇන්ඩ් එතික්ස් ඔයාලට මීඩියා සම්බන්ධ නීති රීති ආචාර ධර්ම ගැන ඉගෙන ගන්න පුළුවන්. ඒත් එක්කම ක්‍රියේටිව් කමියුනිකේෂන් නිර්මාණාත්මක sannivedana ඊළඟට මහජන සම්බන්ධතා පබ්ලික් රිලේෂන්ස් මාකටිං දැන්වීම් කරණය සහ අලෙවිකරණය ඔයගලන්ට මාකටිං ඇඩ්වර්ටයිසිං ඉගෙන ගන්න පුළුවන්. කමියුනිකේෂන් මෙතඩ් sannivedana කරන එක ආකාර විදි ටිකක් තියෙනවා. අපි ඒවත් ඉස්සරහට මීඩියා ඉගෙන ගද්දි කතා කරමු. ඉතින් ඒත් එක්කම මම හිතනවා ඔයාලට මීඩියා විෂය හැදෑරීමෙන් මොන වගේ දේවල්ද ලැබෙන්නේ, ඔයාලට ඉස්සරහට කරන්න පුළුවන් දේවල් මොනවාද කියලා හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා සා මීඩියා විෂය ගැන ඔයාට යම්කිසි අරමුණක් තිබ්බේ නැත්නම් මීඩියා විෂයෙන් ඉස්සරහට යන්න තියෙන පාත්ස් ගැන ඉතින් ඔයාට හොඳ අවබෝධයක් අරමුණක් ඇති වෙන්නේ නැති කියලා හිතන හොඳ මොටිවේෂන් එකකුත් එන්නේ නැති කියලා හිතනවා. ඉතින් ඒත් එක්කම ඔයාලට මොනවා හරි මීඩියා සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා නම් අපිත් එක්ක සම්බන්ධ වෙලා අපෙන් අහන්න පුළුවන්. අපේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් ගැන ඔයාලව දැනුවත් කරන්න. ඉතින් අපේ YouTube තියෙනවා. YouTube වීඩියෝස් අපේ තියෙනවා. ඉතින් ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන්. අපේ විශේෂයෙන්ම අලුතින්ම මීඩියා
කරන්න එන්න ඉන්න දුවලා පුතාලා වෙනුවෙන් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් ඒවා බලන්න පුළුවන්. ඔයාලට මොටිවේෂනල් වීඩියෝ, ස්ටඩි ටිප්ස්, ඒත් එක්ක මීඩියා සම්බන්ධ පාඩම් ගොඩාක් කරලා තියෙනවා. ඒවා බලන්න පුළුවන් අපේ YouTube channel එකෙන්. ඒත් එක්කම අපේ TikTok සහ Instagram channel එකකුත් Instagram page එකකුත් TikTok page එකකුත් අලුතින් පටන් අරන් තියෙනවා. ඒවත් එක්ක සම්බන්ධ වෙන්නත් පුළුවන්. ඒ වගේම අපේ Facebook පිටුව තියෙනවා. ඒ හරහා ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම අපේ WhatsApp groups දෙකක් තියෙනවා. A level සහ O level දුවලා පුතාලා වෙනුවෙන්. ඉතින් අපේ YouTube වල මෙන්ෂන් කරලා තියෙනවා YouTube වල වීඩියෝස් වල ඩිස්ක්‍රිප්ෂන් වල. ඉතින් ඔයාලට ඒ විස්තර දැනගෙන අපේ ගෲප් එක්ක ජොයින් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන ෆ්‍රී ලෙසන්ස්, ෆ්‍රී සෙමිනාර්ස්, අපේ කැම්පස් එකකින් කරන වර්ක්ෂොප්ස්, ඊට පස්සේ මීඩියා පාසලෙන් කරන දේවල් ගැන විශේෂ දැනුවත් කිරීම, එක්සෑම්ස් කරන ඒවා, යුනිට් ටෙස්ට් කරන ඒවා, ඒ සම්බන්ධව හැම දෙයක්ම දැනුවත් කරන විශේෂයෙන් ඔයාලට එන මීඩියා සම්බන්ධ ජොබ් වේකන්සීස් ගැන. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න, ඇලර්ට් එකේ ඉන්න අපි ඔයාලව මීඩියා සම්බන්ධ අලුත් දේවල් ගැන නිරන්තරයෙන්ම දැනුවත් කරනවා. ඉතින් ඒත් එක්කම මේ වීඩියෝ එක විශේෂයෙන්ම කරේ 2025 දුවලා පුතාලා වෙනුවෙන්. ඉතින් ඔයාලට අපේ මීඩියා පාසල පන්ති සඳහා සහභාගී වෙන්න අවශ්‍ය නම් මගේ WhatsApp නම්බර් එක තියෙනවා. ඉතින් ඒ හරහා ඔයාලට පුළුවන් පන්ති ගැන විස්තර දැනගන්න. සහ ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් එයාලටත් කියන්න මේ අද කරපු මේ ෆ්‍රී ක්ලාස් එකේ මේකට ඕනම කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් පළවෙනි දවසේ අපි නොමිලේ කරේ. ඉතින් ගොඩාක් දුවලා පුතාලා සම්බන්ධ වුණා. ඉතින් ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් අපේ ක්ලාසස් වලට දිගටම ජොයින් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය නම් විස්තර WhatsApp හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම්, කියන්න දෙයක් තියෙනවා නම් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එහෙනම් තවත් අලුත් වැදගත් වීඩියෝ එකකින් අපි මීඩියා පාසලෙන් ආයෙත් ඉක්මනටම හම්බෙමු.